වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලට කියන්නම ඕනේ මේ වීඩියෝ එකට අකමැති අය බලන්න එපා. අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ marrowbone ප්‍රශ්න තියෙන අයට, අස්ථි දුර්වලතා තියෙන අයට වගේම අස්ථි ශල්‍ය කර්ම වලට භාජනය වුණ අයට ඉක්මනින් සුව වෙන්න උදව් වෙන කෑමක් හදාගන්න විදිහ ගැන සහ මම දන්න ප්‍රමාණයට ඔයාලට මේකේ ඇති හෙල්ත් බෙනිෆිට්ස් ගැන කියලා දෙන්නම්. ලංකාවේ ගොඩක් අය මස් මාංශ වලින් තොර නිසා ආයෙත් කියනවා වීඩියෝ එකට අකමැති අය බලන්න එපා. අස්ථි රෝග සහ ඇටමිදුළු රෝග විවිධාකාර වෙන නිසා කිරි බිත්තර හාල් මැස්සන් බණ්ඩක්කා කැහිපිත්තන් තෙම්බු යන ආහාර වර්ගද ඔබේ ආහාරයට එක් කර ගැනීම පුරුද්දක් කරගන්න. දැන් අපි යමු වීඩියෝ එකට. අපට අවශ්‍ය වෙනවා හාල් කෝප්ප 2යි, ලොකු තක්කල් ගෙඩි 1යි, හරක් මස් කටු කිලෝ 1ක්. ඒ වගේම සුදු ලුණු බික් 3ක්, ගම්මිරිස් තේ හැඳි 1ක්, කුරුඳු කෑල්ලක්, සූදුරු තේ හැඳි 1ක්, කරාබ නැටි 3ක්, කරදු මුංගු 3ක්, කොත්තමල්ලි තේ හැන්දක් සහ ගොරක කෑලි 2ක් අවශ්‍ය වෙනවා. මස් කටු ටික හොදලා අරගෙන ටිකක් ගැඹුරු භාජනයක දාගෙන අපි සූදානම් කරගත්තු කුළුබඩු වර්ග ටික ඒකට දාගන්න. දැන් වතුර දාගන්න ඕනේ. මම වතුර කෝප්ප 2කමාරක් දාගත්තා. මස් කටු වල ප්‍රමාණයට වඩා යම් තරමක් උඩට වතුර එනකම් වතුර දාගන්න. මේ මස් කටු ඇතුලේ තියෙන දේවල් හොඳට තැම්බෙන්න ඕන නිසා අඩු ගින්දරේ පැය 1කමාරක් විතර මේ මස් කටු ටික හොඳට තම්බ ගන්න ඕනේ. ලුණු තේ හැඳි 1කමාරක් විතර ඉහලා පියනකින් වහලා ලිප ඔන් කරගන්න. මේ ආහාරය ප්‍රෝටීන්, මේදය සහ විටමින් බහුල ආහාරයක්. ශරීර ශක්තිය වර්ධනයට, සෛල වර්ධනය සඳහා බෙහෙවින් වැදගත් වෙනවා. ඒ අතරතුර කාලයේදී හාල් ටිකට වතුර ටිකක් දාලා විනාඩි 5ක් විතර පෙඟෙන්න තියලා හාල් ටික හොඳින් සෝද ගන්න. දැන් ඔයාට පේනවා ඇති මේ මස් කටු ටික හොඳට තැම්බිලා ඒකෙන් ඔයිල් එකක් වගේ එළියට ඇවිල්ලා තියෙනවා. වතුර දාපු ප්‍රමාණයට වඩා භාගයක් වතුර හිඳිලා තියෙනවා. මේ වෙලාවේදී චොප් කරගත්තු තක්කාලි ගෙඩිය එකතු කරගන්න ඕනේ. තක්කාලි ගෙඩිය තැම්බෙන ප්‍රමාණයට එනකොට ඔයාලට පේනවා මෙතන මම කිව්ව විදිහට භාගයක් වතුර හිඳිලා තියෙනවා. මේ වගේ පොඩි හැන්දක් අරගෙන බලන්න මේ ටික හොඳට තැම්බිලාද කියලා. ඊට පස්සේ සෝදාගත් හාල් ටික එකතු කරලා පොඩ්ඩක් හැන්දෙන් කලවම් කරලා පියනකින් වහලා බොහොම අඩු ගින්දරේ මේ බත් එක උයා ගන්න ඕනේ. දැන් බත් ටික හොඳට ඉදිලාද බලන්න. ඊට පස්සේ අඩියේ වතුර නැත්තම් ලිප ඕෆ් කරගන්න. ඉතින් මේ හදාගත්තු ආහාරය ගොඩාක් ගුණ ආහාරයක්, ඒ වගේම බර ආහාරයක්. ඒ නිසා නිතර නිතර කන්න නම් හොඳ නැහැ. මේ වගේ රස ගුණ පිරි ඔයාගේ ජීවිතයට වැදගත් වෙන කෑම බීම ගැන දැනගන්න නම් Nira S YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් තවත් වටිනාම වීඩියෝ එකකින් හමු වෙමු.